Puluwan. Welcome to my English Puluwan channel. ඔන්න මේ වීඩියෝ එකෙන් නම් මම ඕගොල්ලන්ට grammar lesson එකක් නම් නෙමෙයි අරගෙන ආවේ. මම මේ වීඩියෝ එක අරගෙන ආවේ අපිට grammar lessons ඉගෙන ගන්න ගමන්ම අපිට day to day use කරන්න පුළුවන් සාමාන්‍ය ප්‍රශ්න, එතකොට සාමාන්‍යයෙන් අපිට කියන්න පුළුවන් වාක්‍ය, ඔය වගේ දේවල් කියලා දෙන්න තමයි මම මේ වීඩියෝ එක ඕගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් ඊට කලින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එකත් click කරන්න. එහෙනම් අපි බලමු අද මම ඕගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් මොකක්ද කියලා දෙන්න හදන්නේ කියලා. මේ දවස්වල ඕගොල්ලෝ වැඩිපුරම කරන්නේ මොකද්ද? ඇඳුම් ගන්න නේද යන්නේ. මොකද අවුරුද්දත් කිට්ටු නිසා ඕගොල්ලෝ ඇඳුම් කඩාවල් වලට තමයි මේ දවස්වල වැඩිපුරම යන්නේ. ඉතින් දැන් මේ ඇඳුම් ගන්න ගියාම ඕගොල්ලන්ට මේ ඇඳුම් කඩාවල් වලට ගියාම ඕගොල්ලන්ට යූස් කරන්න පුළුවන් ප්‍රශ්න ටිකක් තමයි මම ඉංග්‍රීසියෙන් කොහොමද අහන්නේ කියලා දෙන්නේ මේ වීඩියෝ එකෙන්. මේ ප්‍රශ්න ටික කියලා දුන්නාට පස්සේ ඕගොල්ලෝ ඒ දේවල් යූස් කරන්න. ඒ ප්‍රශ්න කොහොමද අහන්නේ කියලා දැනගත්තට පස්සේ ඒවා යූස් කරන්න. මොකද හැමතිස්සෙම අපි ඉංග්‍රීසියෙන් කතා කරනකොට තමයි අපිට ඔටෝමැටිකලි ඒ කියන්නේ ඉබේම අපිට ඊළඟ පාර කතා කරනකොට අපිට ඒ දේවල් මතක් වෙලා ඉබේම කටින් කියවෙනවා. දැන් මේ දේවල් කියලා දුන්නාට පස්සේ බය වෙන්න එපා. මම මේ ප්‍රශ්නේ ගිහිල්ලා ඇඳුම් කඩේකින් ඉංග්‍රීසියෙන් ඇහුවට පස්සේ ඒගොල්ලෝ මාත් එක්ක ඉංග්‍රීසියෙන් කතා කරයි නේද? මම ඊට පස්සේ උත්තර දෙන්නේ කොහොමද? එහෙම කියලා බය වෙන්න එපා. මොකද ඕගොල්ලොන්ට මේ ඉංග්‍රීසි භාෂාවෙම තියෙන සියලුම දේවල් ඉගෙනගෙන ඉවර වෙලා ඉංග්‍රීසි වලින් කතා කරන්න ගියාට පස්සේ කතා කරන්න කාලෙත් නැති වෙනවා. මොකද ඒ තරම් ගොඩක් තියෙනවානේ. අපි ඉංග්‍රීසි words ඉගෙන ගන්න ඕනේ, grammar ඉගෙන ගන්න ඕනේ. ඔය වගේ දේවල් ගොඩක් තියෙනවා අපිට ඉගෙන ගන්න. ඉතින් මේ ඔක්කොම ඉගෙනගෙන ඉවරලා කතා කරනකොට අපිට කාලෙ ගිහිල්ලා වැඩි. ඒ නිසා මේ මම උගන්වන දේවල් නිතරම use කරන්න. එහෙම use කරනකොට ඕගොල්ලන්ට අර grammar lessons එක්කම ඊට පස්සේ ඕගොල්ලන්ට ඉබේටම කතා කරන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි දැන් බලමු මොනවාද අපි ඇඳුම් කඩේකට ගියාම ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන් ප්‍රශ්න කියලා. How much is this? How much is this කියන්නේ චූටිම දෙයක්, පුංචි ප්‍රශ්නයක්. ඒ කියන්නේ මේකේ ගාණ කීයද? How much is this? Where is the changing room? එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් Where is the fit on room? ඒ කියන්නේ කොහෙද අපේ දැන් ඇඳුම් මාරු කරන fit on room එක කොහෙද තියෙන්නේ කියලා අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන්. දැන් fit on room එක ඕනම කෙනෙක් දන්නවනේ. ඇඳුම් කඩේකට ගියාම අපි ඇඳුම දාලා බලන්න අපි room එකකට යනවා. ඒකට fit on room කියන්නේ කියලා ඉංග්‍රීසියෙන් ආයෙ කියලා දෙන්න දෙයක් නැහැ. හැමෝම දන්නවා. එතකොට ඒක කොහෙද තියෙන්නේ කියලා ඉංග්‍රීසි වලින් අහන්න උනාම අපිට පුළුවන් මේ ක්‍රමයට අහන්න. Do you have this item in stock? ඒ මොකක්ද ඒ කිව්වේ? ඒ කියන්නේ දැන් අපිට ඇඳුමක් අරගෙන ඉවර වෙලා අපේ sizes නෑ. එහෙම නැත්නම් අපිට තව එකක් ගන්න ඕන වෙනවා අපි තෝරගත්ත ඇඳුමේ. ඉතින් ඒගොල්ලන්ගෙන් අහන්න පුළුවන්, අපිට සේවය ලබා දෙන අයගෙන් අහන්න පුළුවන් මේ ඇඳුමේ ඕගොල්ලෝ ගාව තව තියෙනවද කියන අර්ථය තමයි මේ ප්‍රශ්නෙන් එන්නේ. Do you offer cash discount? ඒ මොකක්ද කියන්නේ? මේ cash discount කියන word එක නම් හැමෝම දන්නවා. discount එකක් දෙනවා වට්ටම. එතකොට cash කියන්නේ මුදල්. එතකොට ඕගොල්ලන්ට මේ ප්‍රශ්නේ මේ වචන දෙක දැක ගමන්ම තේරුම් යනවා මොකද්ද මේ අහන්නේ කියලා. ඒ කියන්නේ ඕගොල්ලෝ වට්ටමක් දෙනවද කියලා. මුදල් වට්ටමක් දෙනවද කියලා තමයි. එහෙම නැත්නම් මුදල් වට්ටමක් තියෙනවද කියලා. discount එකක් තියෙනවද කියලා තමයි මේ ප්‍රශ්නෙන් අහන්නේ. Could you help me please? ඒ මොකක්ද කියන්නේ? දැන් අපිට ඇඳුමක් හොයා ගන්න ඕනේ. අපි ඇත්තටම දන්නේ නැහැනේ අපිට මේ මොන අපේ size එකට කොහෙද තියෙන්නේ කියලා shop එකකට ගියාම. එතකොට අපිට ඒ shop එකේ කෙනෙක්ගෙන් අහන්න පුළුවන් මේ මට උදව් කරන්න පුළුවන්ද කියලා. Could you help me please? කියලා අපිට ඒගොල්ලන්ගෙන් උදව් ගන්න පුළුවන්. Would you have this in another color? ඒ මොකක්ද කිව්වේ?
would you have this in another color? එතකොට color කියන එක දන්නවා. color කියන්නේ පාට. another color කියන්නේ තව වෙන පාට වලින් තියෙනවද? Do you have a smaller size? ඒ මොකද්ද කිව්වේ? size කියන එක නම් දන්නවනේ හැමෝම නේද? එතකොට do you have a smaller size කියන්නේ අපි තෝරගත්ත ඇඳුම ලොකුයි අපිට. එතකොට අපිට ඊට වඩා පොඩි ඇඳුමක් තමයි ඕනේ. පොඩි size එකක් ඕනේ. එතකොට අපිට මෙන්න මේ ප්‍රශ්නය අහලා ඒගොල්ලොන්ගෙන් අපිට ඕන size එක ඉල්ලගන්න පුළුවන්. Do you have a bigger size? ඒ මොකද්ද කිව්වේ? අර කලින් කිව්ව ප්‍රශ්නේ අනිත් පැත්ත. එතකොට පොඩි size එකක් නම් අපි තෝරගත්තේ අපිට ඕනේ ලොකු size එකක්. එතකොට අපිට කියන්න පුළුවන් bigger size එක. ලොකු size එක තියෙනවද කියලා අපිට අහන්න පුළුවන්. Do you have a bigger size කියලා. I am looking for a leather handbag. එහෙම නැත්නම් I am looking for a linen frock. එහෙම නැත්නම් I am looking for a red color frock. ඔය වගේ අපිට අපි බලන්නේ මොනවාද? අපි හොයන්නේ මොනවාද කියන එක කියන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ මතක තියාගන්න I am looking for a කියන කෑල්ල දාලා ඊට පස්සේ අපි හොයන එක කියන්න පුළුවන්. ඕනම දෙයක් දාන්න පුළුවන්. I am looking for a shoe. I am looking for a black shoe. එහෙම නැත්නම් I am looking for a trouser. I am looking for a denim. ඔය විදිහට අපිට ඕනම අපි හොයන ඇඳුමේ නම දාලා ඒ වාක්‍ය කියන්න පුළුවන්. I am looking for a කියලා අපි හොයන දේ කියන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට එකකට වඩා ගන්න ඕන නම් ඒ කියන්නේ ඕගොල්ලෝ එකකට වඩා දේවල් බලනවා නම් ඇඳුම් එක ටී-ෂර්ට් එකක් නෙමෙයි ටී-ෂර්ට්ස් දෙක තුනක් බලනවා. එක ෆ්‍රොක් එකක් නෙමෙයි ෆ්‍රොක්ස් ගොඩක් බලනවා. ඔය විදිහට බලනවා නම් අපි අර මම කියලා දීපු කලින් වාක්‍ය කණ්ඩෙම දාලා හැබැයි එතන චූටි දෙයක් කරන්න ඕනේ එක අයින් කරලා තමයි කියන්න ඕනේ. එක අයින් කරලා අපි බලන ඇඳුමේ නමට අගට S එකක් දානවා. මෙන්න මේ විදිහට. I'm looking for a t-shirt. එහෙනම් එකයි. දැන් අපිට t-shirts ගොඩක් බලන්න ඕනේ. එහෙනම් මොකද කියන්නේ? I'm looking for t-shirts. අගට S එකක් දාන්න. කලින් එකේ එකක් දැම්මා. ගොඩක් බලනවා නම් t-shirt එකේ අගට S එකක් දානවා. හැබැයි එතකොට එක අයින් කරන්න ඕනේ. I'm looking for a frock. I'm looking for frocks. එක අයින් කරන්න ඕනේ. S එකක් දාන්න ඕනේ. ගොඩක් බලනවා නම්. I'm looking for a trouser. I'm looking for trousers. I'm looking for a denim. I'm looking for denims. ඔය විදිහට අපිට ඒ අවශ්‍ය ඇඳුම ඉල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ සේවය ලබා දෙන අයට ওই විදිහට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්. මං හිතනවා මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට ප්‍රයෝජනවත් දෙයක් මම ගෙනාවයි කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් තව මම ඉස්සරහට දානවා. ඕගොල්ලන්ට ඉංග්‍රීසි වර්ඩ්ස් දානවා පාඩම් කරගන්න. මොකද අනිවාර්යයෙන්ම අපි ඉංග්‍රීසි වර්ඩ්ස් දැනගෙන ඉන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි කතා කරනකොට අපිට හිර වෙනවා. මොකද වචනේ අපි සිංහල වචනේ දන්නවා. නමුත් ඒකට ඉංග්‍රීසි වලින් කියන වචනේ දන්නේ නැති වුනහම අපිට ඉංග්‍රීසි වලින් කතා කරන්න අමාරු වෙනවා. අපි කොච්චර ග්‍රැමර් ඉගෙන ගත්තත් අපි කොච්චර ව්‍යාකරණ ඉගෙන ගත්තත් අපිට වචන දන්නේ නැත්නම් ඉංග්‍රීසි වලින් කතා කරන්න අමාරු වෙනවා. ඒ නිසා මම මේ විදිහට දිගටම අපිට අවශ්‍ය වෙන එදිනෙදා ජීවිතයේදී අපිට අවශ්‍ය වෙන දේවල් ගැන කියලා දෙනවා. ඒ වගේම ඉංග්‍රීසි වචනවල තේරුම් කියලා දෙනවා. එහෙනම් ඒව දැනගන්න ඕන නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. තවත් මේ වගේම වීඩියෝ එකක් මම ඕගලන්ට අරගෙන එන්නම්. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. ඒ වගේම ඕගලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරගෙනත් යන්න. ඒ ප්‍රශ්න බලලා මම ඕගලන්ට reply කරන්නම්. එහෙම නැත්නම් අලුතෙන් වීඩියෝස් හදලා දාන්න. English ලේසි, English පුළුවන්.